අද ආවා දෙවෙනි වීඩියෝ එක ගහන්න. මුකුත් නෙමේ, මේ ඇවිල්ලා සුපිරි එකක් ඔයාට වැඩිය මං ඉක්මනට විකුණලා දෙන්නම්. බඩු ටික අනම් මනම් නෑ. ඉතින් ලංකාවෙම කොහෙවත් නැති මිලට මිනිස්සු පොර කාලා ගන්න ඔරලෝසු රුපියල් 500ට ලොවෙත් නැති ගණන් වලට දෙන කට්ටියක්. ඉතින් මේකොල්ල රුපියල් 500ට 400ට සෑහෙන විදිහට විකුණන ටිකක්. ඉතින් පේනවනේ මිනිස්සු පිරිලා ඉන්නවා, අනම් මනම් බොරු නෑ, අර නෑ. අපි ගහපු පළවෙනි වීඩියෝ එකට හැමෝම කතා කරලා තිබ්බ අපිට. ඉතින් අපි අද මේ නම්බරේ දාන උඩ. ඉතින් මේක පට්ට වටින වැඩක්. රුපියල් 500ට පට්ට වටිනවා. ඉතින් මේක කරන්නම හිතුවේ මුකුත් නෙමෙයි. ඇත්තටම සාධාරණ ව්‍යාපාරිකයන්ට හරියන්න ඕනේ. උතුරන්න හරියන්න ඕනේ. දෙමළ මුස්ලිම් සිංහල මුකුත් නෑ. ඉතින් මේ පේන සුපිරි කට්ටියක් කරනවා සුපිරි වැඩක්. ඩිරෙක්ට් චයිනා වලින් ගෙන්නලා ඔයාගේ නම වුණත් ගහලා ඔරලෝසුව මෙතනින් ගන්න පුළුවන්. ඉතින් අනම් මනන්නේ අපි මේ උඩ දානවා. ඉතින් මේ වගේ රුපියල් 500ට ගන්න හැමෝම. කොහෙවත් නෑ ඕනම එකක් 500යි 500යි 500යි. කොහෙවත් නෑ රුපියල් 500ට. කොට්ටාවේ විකුණනවා වගේ තමයි අපි ඉතින් ඕන තැනක සේල් එකක් කරන්න ගැහිමක් නෑ, ඇඹරෙන්නේ නෑ. රුපියල් 500යි හොරබොරු නෑ, රුපියල් 500යි. පිටකොටුවේ කොහෙවත් නෑ, කොහෙවත් නෑ. පිටකොටුවේ කොහේ හරි තිබ්බත් ආයේ 500 500 නිකන් දෙනවා. ඩිසයින් 100ක්, ඩිසයින් 100ක් අර ඉන්න අයිති එක්කෙනා. ඉතින් අපි කියන්න ඕනේ මේ වීඩියෝ වෛරල් යවන්න හේතු වෙච්ච ඉතින් කොල්ලා තමයි මේ ඉන්නේ. ඉතින් සුපිරි ඕන එකක්. ඔයාගේ නම ගහලා ඔරලෝසු ගන්න පුළුවන්. ඔරලෝසු ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ අපිට කතා කරන්න ඕනම ප්‍රොමෝෂන් එකක් අපි අනිවාර්යෙන් කරලා දෙනවා, නිකන් නොමිලේ කරලා දෙනවා. ජය වේවා..